Hello. අද පලයන් නේ. පිස්සුද බං? හෙටනේ පළවෙනිදා. ආ ඒ කියන්නේ අද 31 නේ? ඔව් නේ. අද 31. මොකද කරන්නේ? බෝ අනේ පලයන් යන මතකයි මතකයි කිව්වා උත්තු කෙනෙක් ගියේ කවරද බියර් එකක්. හරි හරි ඉතින් ඔව් ඔව් තමයි ඉතින් බොමු එකට. දෙන්නව නවත්තගෙන බොණ්ඩ සල්ලි එපෑනේ. ගනි සල්ලි එකතු කරලා බොමු එකතු කරලා. හෙට දෙන්න හෙට දෙන්න සල්ලි දෙන්න හෙට දෙන්න. ආ එහෙ දැන් පයිස කෙනා නෑ හෙට දෙන්න. හරි හෙට බොමු එහෙනම්. හෙට නෙමෙයි ඉතින් අද ඒ, මොකක් හරි කරමු. ඔයි ඔය මල පැත්තකින් තියෙනවකෝ. සල්ලි කීයක් හරි තියන්න බෝතලයක් ගේන්න. තවස දෙන්න මං දෙන්න. මං හෙට දෙන්න සල් උඹලා දාපන්කෝ. දීපන් මං අනිවාර්යෙන් දෙන්න බෑ. දීපන් දීපන් ඉතින්. මම ඉතින් ඔව් මෙච්චරයි තියෙන්නේ බං, මෙච්චරයි බං. හැමදාම. අතට ගැස්සෙනවා. ගිය තව සල්ලි නේද? ඈ අවු ගාලා කුඩු කුඩු. නෑ යකෝ මේ ඉස්සරට සල්ලි නෑ කියපු. කොහෙන්ද යකෝ මුන්ට සල්ලි? හැලෝ හැපි නිව් ඉයර් මගේ පැටියෝ. ඔව් අනේ ඔයාට කතා කරන්න ඔය මං ඇහැරගෙන හිටියේ. ඔව් ඉස්සරම විශ් කරන්නනේ. හරි පැටියෝ හරි එහෙනම් මං තියන්නම්. හරි වද උය ගන්න බායි බායි. හරි. හැලෝ හැපි නිව් ඉයර් මගේ පැටියට. නිදාගෙන හිටියේ? ආ ඒක තමා පැටියෝ. හරි පැටියෝ හරි හරි. මේ හරි පැටියෝ එහෙනම් මං තියන්නම්. බායි. හැලෝ පැටියෝ. ඔව් පැටියෝ මං ඔයාට ගන්න ගියේ. ඔයා නෙට්වර්ක් බිසි කිව්වනේ. ඔව් පැටියෝ. ඉතින් හැපි නිව් ඉයර් මගේ පැටියට. ඔව් පැටියට තමයි ඉස්සරම විශ් කරන්නේ මං මේ ගත්ත ඉස්සෙල්ලා ඉඳන්. බිසිනේ. හරි පැටියෝ හරි හරි එහෙනම් මං තියන්නම් බායි. බායි. අනේ මේ අවුරුද්දත් මට සැබෑ ආදරයක් හම්බ වේවා. මේ බෝතලේ පල්ලා බොන එක නවත්තනවා නවත්තනවාමයි. මේ අවුරුද්දත් කෙල්ලෙක් හම්බ වෙන සැබෑ ආදරේ මට. අනේ දෙන්න. මොකද්ද ඔය මගුල? දැනිකෝ. හැලෝ බබා. Happy new year. මං දැන් එනවා මං දැන් එනවා. දැන් එනවා මේ දැන් එනවා. දැන් ගෙදර එනවා. නෑ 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 මගේ එනකම්. හරි හරි. බයින්න එපා බයින්න එපා. හරි මං එනවා. දැන් එනවා. මං ආයෙ එනවා දෙකද ගෙදර. හරි බබා. හරි ෂෝක්. අද පළවෙනිදා මේ අවුරුද්දේ එක්සෑම් උත් එක්ක. ඕක ඔබ ඔබ හිටපන්. කල් මෝසලයක් චි. ඇක්ෂන්. ඔව් එහෙනම් මේ දසරේ අවුරුද්ද සාමය සතුට සෞභාග්‍ය පිරි. ඔයාලා හොයන සැබෑ ආදරේ හම්බ වෙන වැඩි වැඩියෙන් බෝතල් හම්බ වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා.